අත අවශ්‍ය ද්‍රව්‍ය ඇඹරැල්ලා බීලුණු සුදුලුණු අඹු මිරිස් කඩපිංචා රාම්පේ කුරුඳු කොරම්බු නැටි එනසාල් ඉඟුරු ඇඹරැල්ලා හෝදා ගන්න පොතු රහින්න ඇඹරැල්ලා කෑලිවලට කපා ගන්න එයට ලුණු මිරිස් කුඩු බැඳපු 3-5 කුඩු ගම්මිරිස් කහ කුඩු එකතු කරගන්න වතුර කෝපයක්ද එකතු කරන්න තේ ටිකක් තිප්පේ තබා ගන්න එයට තලාගත් ඉඟුරු සුදු ලුණු බීලුණු කඩපිංචා ආමු මිරිස් කුරුඳු පොතු කරවු නැටි එසනාර එකතු කරගන්න එයට ඇඹරැල්ලා ටික එකතු කරන්න වසව යන්න වසා උයන් සීනි හැන්දක් එකතු කරන්න ඉදුණු පසු ලිපෙන් බාගන්න කිව්වනේ